ആയിബോവാൻ കാലീന പ്രവൃത്തി വാർത്താകർണെ പ്രമുഖ ആസിയത്ത് രാത്രി പ്രവൃത്തി വികാശ്യായ്മേ മമ കവിന്ദു വിജയവർദ്ധന പ്രഥമ നവദാനിയ സിരസ്ഥാലവേത IMF වලට අමතරව ලෝක බැංකුවටත් යන්න වේවිද මූල්‍ය මණ්ඩලයේ තීන්දුව පමාවීමේ ප්‍රතිඵලයද මේ ඩොලරය අද 295යි කළු කඩේ 350ත් පණේවි අහස්සේ පාවෙන බඩු මිල දවල් තරුපෙන් වයි එක්සත් ජාතික පක්ෂය සත්‍යග්‍රහයක 43 පාගමනක TNA ජනපති හමුවේ සාර්ථක අසාර්ථක බව හරි ලකුණින් හෝ වැරදි ලකුණින් කියන්න බෑ තෙල් වලට වඩා ප්‍රමාද ගාස්තු නැව් වලට වැඩි මිලට ලිට්‍රෝ විකුණු කොටගල නියෝජිතයට වැඩ වරදි අදත් රට පුරා ගෑස් පොලිම් ජනතා බලයේ ඉදිරියට නීති විවස්ථා කොළ සුදු කඩදාසි පමණයි අනුර කියයි ප්‍රථමයෙන් දේශීය පුවත් අඳුරු අනාගතය පහන් කරන්නට යන මෑයන් එක්සත් ජාතික පක්ෂය සංවිධානය කළ සත්‍යග්‍රහය අද පස්වරුවේ පැවැත්වුණා. එක්සත් ජාතික පක්ෂයේ නායක හිටපු අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතාගේ ප්‍රධානත්වයෙන් බොහෝ දේශපාලන පක්ෂ විරෝධතා පවත්වමින් ජනාධිපති ලේකම් කාර්යාලයට යන හදන අවස්ථාවේ හිටපු අගමැතිවරයාගේ තීන්දුව වෙනස් එකක්. ඔහු රට වටෙන්ම ජනතාව එකතු කළත් නිහඬ සත්‍යග්‍රහයක් සඳහායි යොමු වුණේ. මෙම සත්‍යග්‍රහය ආරම්භ වුණේ විහාර මහදේවී උද්‍යානය අසලින් ඊට දිවයිනේ නන්දිසින් පැමිණි දහස් ගණනක ජනතාවද එක් වුණා. ඉන් අනතුරුව ඔවුන් සියලු දෙනාම අවසානයේදී කොළඹ හයිට් පාර්ක් පිටියට එක් රැස් වුණා. අපි බලාපොරොත්තු වෙන්නේ මේ සත්‍යග්‍රහ ව්‍යාපාරයෙන් සියලුම පක්ෂ කවුරු බලයට ආවත් කවුරු බලයේ හිටියත් ඒ වගේම ඒ ඔක්කොම එකතු වෙලා මේ රටේ සියලු ශේෂ්ත්‍ර සම්බන්ධයෙන් ජාතික ප්‍රතිපත්තිය ජාතික එකඟතාවයක් හදන්න ඕනේ. ඒ ජාතික ප්‍රතිපත්තිය ජාතික එකඟතාවයේ දිනවන්න පක්ෂපාත බෙදකින් තොරව හැමෝම පෙළ ගැහෙන්න ඕනේ කියන පණිවිඩය තමයි අපිට මේ අවස්ථාවේ දෙන්න ඕනේ. මේ රජය හැකියක්මනින් පෙරලන්න අපි දැවැන්ත උත්සාහ කරනවා කියන එක ජනතාවට අපි මේ අවස්ථාවේ ප්‍රකාශ ආරම්භ කරලා තියෙනවා අපි අලුත් ගමනක් යනවා සත්‍යග්‍රහයේ පරමාර්ථය තමයි ශ්‍රී ලංකාවට ජාතික වැඩපිළිවෙලක් ජාතික එකමුතුවක් ඇති කර ගැනීමට සඳහා කරන ප්‍රාර්ථනයක් සත්‍යක්‍රියාවක් කියලා කියන්නේ අවිහිංසාවාදී මහා අවියක් ඒ අවිහිංසාවාදී මහා අවිය භාවිතා කරන්න බලාපොරොත්තු වෙනවා රටේ ජනතාව මේ වගේ තත්ත්වයකට පත් වෙලා ඉන්නකොට අපි විරුද්ධ පක්ෂය හෝ මොන පක්ෂයක හෝ වේදිකාවක නටනයකවත් එකට විරුද්ධව කෑ ගහනකවත් නෙමෙයි මේකට අවශ්‍ය පිළිතුරු හොයන්නයි අපිට අවශ්‍ය ඉතින් ඒ පිළිතුරු ලබා ගැතිය එකම පරිණත නායකයා ඉන්න පක්ෂයේ හැටියට අපි අද අපේ දේශපාලන කමල ආරම්භ කරනවා 43 වන සේනාංක තරුණ අංශය සංවිධානය කළ එකතු වෙලා එළවමු විරෝධතා පාගමන අද කොළඹදී පැවැත්වුණා. 43 වන සේනාංකයේ තරුණ අංශය සංවිධානය කළ එකතු වෙලා එළවමු විරෝධතා පාගමන අද උදැසන ආරම්භ වුණේ මොරටුව දිගරොල්ල පාලම අසලින්. අපි මේ අය එකතු වෙලා එළවන්නට අවශ්‍ය. ඒ වගේම තමයි මේව කියනකොට අහනවා එකතු වෙලා ඒන්නේ කවුද කියලා. ඒ ප්‍රශ්නේ වැදගත්. ඒ ප්‍රශ්නේ මිනිස්සුන්ගෙන්ම ගන්න තමයි අපි මේ සටන් පාඩ දැම්මේ. මේ වගේ උද්ඝෝෂණ හෙට අනිත් දවෙනකොට පැටව ගසමින් මුළු රටේම බෝ වෙන බව අපි මේ වෙලාවේ මතක් කරන්න කැමතියි. වෙනත් සියලු දෙනාටම ජය වේවා කියලා අපි ප්‍රාර්ථනා කරනවා. අද මේක අපේ රට වෙන කාගේවත් නෙමෙයි. මේක රාජපක්ෂලා රට නෙමෙයි. මේක නාමල්ලාගේ අනාගත රට නෙමෙයි. මේක අපි ජීවත් වෙන රට. රට ගැන කැක්කුමක් තියෙනවා. අනික අපි රාජපක්ෂලාට කියන්නේ අපේ තරුණයෝ නම් මේ රාජපක්ෂලාට බය නැහැ. අපි මේ රට දාලා යන්නේ නැහැ. ඔවුන්ට විරුද්ධව සටන් කරලා මේ රටේ බලය මේ රටේ ඉගෙනගත්ත මේ රටේ පෝෂණය මිනිසුන්ගේ අතර ගන්න අපි සටන් කරනවා කියන එක හැම වෙලාවෙම මතක් කරන්න කැමතියි. මෙම විරෝධතාවය සඳහා 43 වන සේනාංක තරුණ අංශයේ සමාජිකින් තරුණ වෘත්ති සමිති ක්‍රියාකාරකින් සහ සමාජ ක්‍රියාකාරීන් 43 දෙනෙකු එක්වරා මොරටුවෙන් ආරම්භ වූ විරෝධතා පාගමන අද පසුරුවේ කොළඹ කොටුව දක්වා පැමිණියා. ආ සෙපයිද? ආ සෙපයිද?
දෙමළ ජාතික සන්ධාන නියෝජිතයින් සහ ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා අතර සාකච්ඡාවක් පැවැත්වුණා. ඒ ජනාධිපති ලේකම් කාර්යාලයේදී දෙමළ ජාතික සන්ධානයේ නියෝජිතයින් සහ ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා අතර සාකච්ඡාවක් අද පැවැත්වුණා. ඒ ජනාධිපති කාර්යාලයේදී දීර්ඝ කාලයක් රඳවාගෙන සිටි සැකකරුවන් මුදාහැරීම, නඩු සහ චෝදනා ගොනු කර නැති සැකකරුවන් පිළිබඳ ඉදිරි කටයුතු කිරීම, සත්‍ය සෙවීමේ යාන්ත්‍රණය ඇරඹීම, ත්‍රස්ත විරෝධී පනත සංශෝධනය කිරීම, අතුරුදන් වූවන් පිළිබඳ ගැටලු විසඳීම ඇතුළු කරුණු ගණනාවක් සම්බන්ධයෙන් රජය ක්‍රියා කරමින් ඇති බව ජනාධිපතිවරයා මෙහිදී ප්‍රකාශ කළා. තවදුරටත් එක්ව කටයුතු කිරීම උතුරු නැගෙනහිර ඇතුළු රටේ සමස්ත ජනතා අරමුණු ඉටුකර රට සංවර්ධනය කරා ගෙන යා හැකි බවයි ජනාධිපතිවරයා පෙන්වා දුන්නේ. රට ගොඩනැගීම සඳහා එක්ව කටයුතු කරමු ලෙස ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා මෙහිදී දෙමළ ජාතික සන්ධානය සමග ප්‍රකාශ කළා. We can do immediately together. So I just want to invite you all to work with us. Work with the government. Politically it's different. Politically you can take any stand, but for the people of the area we will work together. සාකච්ඡාවෙන් අනතුරු දෙමළ ජාතික සන්ධානයේ පාර්ලිමේන්තු මන්ත්‍රී එම්.ඒ. සුමන්තිරන් මහතා මෙලෙස අදහස් පළ කළා. සාකච්ඡාව අද දිනේ සාර්ථකයි කියලා විශ්වාස කරනවාද? අද දිනේ අපි මේ වාඩි වෙලා එක්කෝ මේ වගේ ටිකයක් දාලා හරි නැත්නම් ක්‍රොස් එකක් දාලා වැඩි කියලා කියන්න බෑනේ. ඒ වගේ මේ ජජ්මන්ට් එක දෙන්න බෑ. නීති ව්‍යවස්ථා හිස් කඩදාසි බවට පත් වෙලා ජනතාවගේ බලය ඒ සියල්ල අභිබවා ඉදිරියට එන බව ජනතා විමුක්ති පෙරමුණේ නායක පාර්ලිමේන්තු මන්ත්‍රී අනුර කුමාර දිසානායක මහතා පවසනවා. දැන් මේ කවුද සර්වපාක් සමුළුතිය? මේ රටේ ආර්ථික ප්‍රපාතයට වට්ටපු වගකීතුව එකතු වෙලා රට හදන්න යෝජනා කරන. හරියයි නෑ. බැසිල් රනිල් එකට ගහ බැනගත්තා වගේ ටොප් හොඳද? චිත්‍රපටියකුත් හොඳයි විකට. රටට වැඩ. අද විවස්ථා නීති රෙගුලාසි අදාළද? පොලිම් වල ගහගන්න. මොන විවස්ථාවටද ඒක අදාළ වෙන්නේ? මොන නීතියටද ඒක අදාළ වෙන්නේ? පොලිමේ මැරලා වැටුණාම කාටද දඬුවම් දෙන්න පුළුවන්? නීති විවස්ථා ඔක්කොම හිස් කඩදාසි බවට පත් වෙලා ජනතාවගේ බලය ඒ සියල්ල අභිබවා ඉදිරියට එන වෙලාවක් එනවා. බඩු ගේන ඩොලර් බිලියන 20ක් නයගේ වගට ඩොලර් බිලියන 6ක් නේ. තෙල් ගේන්න අවුරුද්දටම එන ඩොලර් බිලියන 3.8යි. ගෑස් ගේන්න මිලියන 800යි. හරිද? ඇඩ්වයිස් දෙන්න ඕන ඇඩ්වයිස් අහන කෙනෙකුට. මම කිසි දෙයක් අහන කෙනෙක් නෙවෙයි. එයා මට මතකයි කාබනික වගාව බලන්න ගියා කොහෙද කුලිය පිටි. මාළු මිරිස් වගාව. එක ගහක කරල් දෙකක් තියෙනවා. ඒකත් ගාලා තියෙන කාබනික වගාව ටොප්. අපි දැන් නැද මාළු මිරිස් හැදෙන විදිය කාලෙන් කාලෙට මාරුවෙන් මාරුවට අරයා පස්සේ මෙයා පස්සේ රණායක පස්සේ මේනායක පස්සේ කොච්චර කාලයක් ගියාද? දැන් මේක අවසන් කරමු. ඇත්තටම අපේ රටේ ආර්ථික තීන්දුව తీරන ගන්නේ කවුද කියන ප්‍රශ්නය රටක් ලෙස මුලින්ම විසඳගත යුතුයි. මන්ද ආර්ථික ප්‍රශ්නවලට විසඳුම් මුළුතැන් ගේදී අරගෙන වැඩක් නැහැ. ඇත්තටම මහ බැංකුව ගන්න ඕන තීරණ වෙන තැනක දිනම් ගන්නේ මේ රටේ අර්බුදවලට විසඳුම් ලැබෙයිද කියලා හිතන්න අමාරුයි. අද ඩොලරය 295ට ගිහින් මහබැංකුවට අවශ්‍ය තීන්දුව తీරන ගන්නේ මූල්‍ය මණ්ඩලය. එහෙමත් නැත්නම් මුදල් මණ්ඩලය. කවුරුත් දන්න විදිහට මොනිටරින් බෝඩ් එක. මෙහි සභාපතිත්වය නිල වශයෙන්ම හිමිවන්නේ මහබැංකු සභාපතිට. ඒ කියන්නේ අජිත් නිවාඩ් කබ්‍රාල් මහතාට. නිල බලයෙන්ම මුදල් අමාත්‍යාංශ ලේකම් එස්.ආර්. ආටිගල මහතාත් සමාජිකයෙක්. ඊට අමතරව ජනාධිපතිතුමාට තවත් 3 දෙනෙකු පත් කරන්න පුළුවන්. ඒ මුදල් අමාත්‍යවරයාගේ දනිර්දේශ සහිතවයි. ආචාර්ය රාණි ජයමහ ජනාධිපති නීතිඥ සංජීව ජයවර්ධන සහ ප්‍රකට ව්‍යවසායකයෙකු වන සමන්ත කුමාරසිංහත් මුල්‍ය මණ්ඩලයේ සමාජිකයින්. සාමාන්‍යයෙන් මුදල් මණ්ඩලය මාසයකට සැරයක් රැස් වෙනවා. හදිසි නම් ඕන වෙලාවක රැස් වෙන්න පුළුවන්. දැන් අවුරුදු 2ක විතර ඉඳලා මුදල් මණ්ඩලයේ තීන්දුව తీරන ගත්තේ පමා වෙලාද? හොඳම උදාහරණය ඩොලරය. එක වෙලාවක 203කට සීමා කළා. ආයේ එක රැයකින් 230කට ගෙනාවා. දැන් අද 295ක් කළා. හෙට අනිද්දා වෙනකොට කීයක් වේවිද කියලා හිතාගන්නත් බැහැ. කළු කඩේ ඩොලරය 250යි 300යි අතර විතර ප්‍රමාණයකට ඉහළ යන්න පුළුවන්. ඇත්තටම මේ ඩොලරය සම්බන්ධ තීන්දුව ගන්න පමා වුණු නිසා අද ආණ්ඩුවට IMF යන්න වෙලා තියෙනවා. IMF විතරක් ගිහින් මදි මේ යන විදිහට ලෝක බැංකුවටත් යන්න වෙනවා. අජිත් නිබාඩ් කබ්‍රාල් මහතා කිව්වෙම IMF යන්නේ නැහැ කියලයි. කොහොම වුණත් අර අපේ කියමනක් තියෙනවා බල්ලලුන්ට ඇසැරෙන්නේ පරක් වෙලා කියලා. දැන් සමහර තීන්දුව తీරනවලට පමා වැඩි. මෙහෙම පමා වී ගන්න තීන්දුව නිසා ඇත්තටම ජනතාව පිට දිනපතා මහමෙරක් වගේ බරපැට වෙනවා. මුදල් මණ්ඩලයේ කාට වග කියන්නේ නැති වුණත් පාර්ලිමේන්තුවට අනිවාර්යෙන් වග කියන්න ඕනේ. මූල්‍ය පිළිබඳ අවසන් තීරණය ඇත්තේ පාර්ලිමේන්තුවට නිසා.
ඇත්තටම පමා වෙලා තීන්දු තීරණ ගන්න නම් මේ අය රටට අවශ්‍ය නැහැ. මේ අය කොහෙන් හරි ණය අරගෙන ටික දවසක් කන්න දීලා අපි තමයි හොඳටම කලේ කියයි. ලෙඩා මලත් බඩ සුද්ධයි කියලා අපටත් එහෙම වුණොත් හිත හදා ගන්න වෙනවා. ඩොලරය පාවෙනවා අද 295යි. බඩුමිල ජනතාවගේ හිසට උඩින් පාවෙනවා. අත්‍යවශ්‍ය භාණ්ඩවල මිල නිසා ජනතාව කුසගින්නේ ඉන්නවා. දුම්රිය ගාස්තු වැඩි කළේ කවුද කියලාවත් ඊයේ හොයාගන්න බැරි වුණා. උදේ වැඩි කළා, හවස අඩු කළා. දැන් ආයේ සඳුදා සිට දුම්රිය ගාස්තු ඉහළ යනවා. බොහෝ විට ඒ ප්‍රමාණය 40%ක්වත් වේවි. ඇත්තටම කොරෝනා කාලේ හොඳයි කියලා හිතනවා. ඒ කාලේ ඇඳිරි නීතිය නිසා එළියට යන්න ඕන වුණත් බැරි වුණා. දුම්රිය ගාස්තු ඊයේ එකවරම උදේ වැඩි කළා. ඒත් හවස යලි අඩු කළා. කොහොම නමුත් සඳුදා සිට දුම්රිය ගාස්තු ඉහළ දාන බව ප්‍රවාහන ඇමති දිලුම් අමනුගම මහතා පවසා තිබෙනවා. දුම්රිය මගීන්ට අඩුම අපහසුව දැනෙන විදිහට තමයි ගාස්තු වැඩි කරන්න යන්නේ. ඒ කියන්නේ 140කින් විතර දුම්රිය ගාස්තු ඉහළ යාවේ. අද වන විට රතු කැකුළු සහ සුදු කැකුළු කිලෝක මිල රුපියල් 190ක් දක්වා ඉහළ ගින්. උත්සව සමය වන විට අඩුම ගානේ රුපියල් 250කටවත් හාල් කිලෝවක් යන්න පුළුවන්. කෝකටත් තෛලයේ ලෙස බන්දුල ඇමතිතුමා ඇවිත් කියයි සතසෙන් අවුරුදු පැකේජයක් දෙනවා කියලා. එතුමගේ අනාගත පැකේජ කෙසේ වෙතත් පරිප්පු කිලෝවක් දැන් 390යි. සීනි 190යි. මුං ඇට 905යි. බිත්තරයක් රුපියල් 32යි. සතස පරිප්පු ග්‍රෑම් 500කට සීමා කරලා කියලත් වාර්තා වෙනවා. අවුරුදු නැකතටත් සතස පෝලිමක ඉන්න වේවිද දන්නේ නැහැ. සුදුහාල් කිලෝවක් අරගෙන කිරිබත්තු යන්න. ඉවසලා බැරිම තැන ශ්‍රී ලංකා නීතිඥ සංගමය අද අධිකරණයට ගියා. වත්මන් ආර්ථික අර්බුදයෙන් ජනතාව පීඩාවට පත් වෙලා ජනතාවට සහන සැලසීම සඳහා විධිමත් වැඩපිළිවෙලක් අවශ්‍යයි. ඒ සඳහා අමාත්‍ය මණ්ඩලයට නියෝගයක් නිකුත් කරන්නයි ඉල්ලා ශ්‍රී ලංකා නීතිඥ සංගමයේ ශ්‍රේෂ්ඨාධිකරණය හමුවේ මූලික අයිතිවාසිකම් පෙත් සම්ගොනු කළා. ශ්‍රී ලංකා නීතිඥ සංගමයේ සභාපති ජනාධිපති නීතිඥ සාලිය පීරිස් මහතා ඇතුළු කණ්ඩායමක් මීට මුල් වුණා. මෙහි වග උත්තරකරුවන් ලෙස නීතිපතිවරයා, අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා ඇතුළු අමාත්‍ය මණ්ඩලයත්, ශ්‍රී ලංකා මහ බැංකුවේ අධිපතිවරයාත්, මූල්‍ය මණ්ඩලයත්, විදුලි බල මණ්ඩලයේ, ඛනිජ තෙල් නීතිගත සංස්ථාව ඇතුළු ආයතන ගණනාවක් හා පුද්ගලින් 42 දෙනෙකු නම් කර තිබෙනවා. ජනතාවට සහන සලසන කෙටි කාලීන, මධ්‍යකාලීන සහ දීර්ඝකාලීන ප්‍රතිපත්ති සකස් කිරීමේ නියෝගයක් මෙමගින් ඉල්ලා තිබෙනවා. මේ අතරේ බැසිල් රාජපක්ෂ මහතා අද මාධ්‍යයට සහන පැකේජය ගැන පුංචි ඉංගියක් කළා. අමතුම පොඩ කතා කරමු. සාහන පැකේජ් එක ගැන කියන්නේ සාහන බෑග් තාම ලබන සඳහන් තමයි සාකච්ඡා කරන්නේ අමති බන්නේ. ඈ සාහන ජනතාවට උරුද්දට කොහොමද ලබා දෙන්නේ? කොහොම හරි දෙන්නෝ. කෙසේ නමුත් අද මැනින් පොදු වෙළඳපළට ජනතාව සහ වෙළෙන්දන් කතා කළේ අහස උසට ගිය බඩු මිල ගැනයි. කස්ටමර් එනවා අඩුයි, සල්ලි නැහැනේ මිනිසුන්ට. මාළුත් මිල වැඩි, පෙට්‍රෝල් නැහැ, ඩීසල් නැහැ කියලා බෝටු යන්නත් නැහැනේ. බිස්නස් නැහැ මේ දවස්වල, සෙනග නැහැනේ. මේකට හරි අපහසුතාවයට පත් වෙලා තියෙනවා. ආණ්ඩුවේ හොඳකම තමයි ඉතින්. අද මාළු හැම ඉතුරු වෙලා. ඕ මිස්සස් පොඩක් අඩු මදියා. බිස්නස් නම් අඩුයි, වෙළඳන් අඩුයි. ජනතාව එන ප්‍රමාණයත් අඩුයි. තෙල් ප්‍රශ්නේ ගොඩක් බලපාලා තියෙනවා. දියුරයන්ට මූ දියන්න බෑ. වෙළඳන් කරන යාට මෙහෙට එන්න බෑ. තොගෙන එකත් අඩුයි. ජනතාව එනවා සල්ලි නැහැ අතේ, ගණන් ගන්නවා යනවා එමු කඩා කරගෙන. වාහන වල තෙල් ගහ ගන්න විදියක් නැති නිසා වාහන එන ප්‍රමාණය අඩු නිසා වෙනදාම අඩුයි. ආලුන්ගේ මිලත් වැඩි වෙලා තියෙන්නේ. එන්න විදියක් නැහැ වාහන වල තෙල් ගහ ගන්න විදියක් නැහැ. අපි දවස් දෙකක් වැටතාවත් ආයෙ දවස් දෙකක් ගෙදර. තෙල් පොලිමේ ඉන්නත් බෑ. කිලෝමීටර ගණන් තෙල් පොලිමේ ඉන්න ඕනේ. අද ගණන් වැඩි. ගාන ටිකක් වැඩි නේ. මේ පෙට්‍රෝල් ඩීසල් නැහනේ. ඒ නිසා මිනිස්සු යන්නේ එනක අඩු. අස්නවස්න නම් එනවා අඩුයි ගොඩාක්ම. බිස්නස් අන්තිමටම බැහැලා තියෙන්නේ. තමාර මිනිස්සු ඩීසල් නැතුව පොලිං ගාලේ ඉඳලා ඉන්නේ. සෙනග නැහැ කොහොමද මේකේ සෙනග සාමාන්‍ය වෙළඳාමක් තමයි තියෙන්නේ. බොහොම අඩු මේ ඩීසල් ප්‍රශ්නය නිසා හුඟා දුරට වෙළඳාම අඩාල වෙලා තියෙන්නේ. අන්තසරණ වෙනවා. වෙළඳාමක් නැහැ. ඉතින් කරුවලේනේ උදේ ඉඳලා ඉන්නේ. වෙළඳාමක් නැහැ. රටේ ඉද්දි ප්‍රශ්න තියෙන ඕන තරම් ඒව ගැන කිසි කෙනෙක් හොයන්නේ බලන්නේ නැහැ. වෙළඳාමත් අඩුයි, මිනිස්සුත් නැහැ. බඩුත් තියාගෙන අපිත් ඉන්නවා. ඒ වෙළඳ එන්න ගන්න එන්න වාහන නැහැ. වෙළඳාම ගියා බඩුවක් විකුණ ගන්න මිනිහෙක් නැහැ. කාටද විකුණන්නේ ඉතින්? මිනිස්සු අතරේ සල්ලි නැහැ. ඉතින් බලන්නකො මේ වෙලාවෙම ලයිට් නැහැනේ. වෙළඳාම කරන වෙලාව. අන්න ඒකයි හොඳේ. ඇත්තනම් හරියට පුදුම ආණ්ඩුවක් මේ. වෙළඳාම නම් ඉතින් අන්තිමයි. බඩු එනවා විකුණන්න මිනිස්සු නැහැ. වෙළඳාම නම් හුඟම්ම අඩුයි. හුඟක් බලපාන මේ සෙල් ප්‍රශ්නේ. සල්ලිනේ මරෙන්ඩ බින්නේ. සේනක අඩුයි, ලයිට් නැහැ. මිනිස්සුන්ට සල්ලිත් නැහැ නේද? වාහන වල ඩීසලුත් නැහැ එන්න. වෙළඳාම නම් අන්තිම සවුත්තුයි. අපිට මේ ඉන්නේ නායකයෙක් නෙමෙයිනේ. අපිට
ඉන්නේ. අපිට දැන් එළවලු කක මිල ගණන් 150කට වගේ පහත වැටිලා තියෙනවා. ඒකට මූලිකම බලපාන සාධකේ වර්තමානයේ වන විට නිර්මාණය වෙලා තියෙන ඉන්ධන ප්‍රශ්නය. මොකද මිනිසුන්ට තමන්ගේ නිෂ්පාදන ප්‍රවාහනය කරගන්න බැරි අවුලක් එක පැත්තකින් නිර්මාණය වෙලා තියෙනවා. වෙළඳපොළට එන ගැනුම් කරුවන්ගේ වෙළඳන්ගේ ප්‍රමාණය අඩුවක් එක්ක තමයි මේ මිල ගණන් පහත වැටිලා තියෙන්නේ. ආද දින වෙළඳපොළට තොග වෙළඳුන් පැමිණීමේ ප්‍රමාණය ඉතාම අඩු වෙලා තියෙනවා. එළවලු මිලත් බොහොම පහත වැටිලා තියෙනවා. මේකට හේතුව ගෑස් ප්‍රශ්නේ, තෙල් ප්‍රශ්න, එතකොට විදුලිය කප්පාදුව මේ සියල්ලම බලනකොට මිනිසුන් ඇත්තටම කබලෙන් ලිපට වැටලා තින්නේ. ජලවිදුලිය අඩියටම හිඳිලා දැවිතෙල් නැහැ. ගල් අඟුරු එනවද නැද්ද කියලා කවුරුත් හරියට දන්නේ නැහැ. තෙල් පිරිපහදුවත් වහලා පිරිපහදු කළ ඩීසල් නියම ප්‍රමාණයට ලැබෙන්නේ නැහැ. දැන් මාසයකට වැඩි කාලයක ඉඳලා විදුලිය කපනවා. හැබැයි මහජන උපයෝගිතා කොමිසම පවසන්නේ පැය 10ක විදුලි කප්පාදුවකට යන්න අවශ්‍ය නැහැ කියලයි. විදුලිය කපන්න දෙන්නේ නැහැ කියපු මහජන උපයෝගිතා කොමිසමේ සභාපතිතුමාව දැන් හොයා ගන්නත් නැහැ. හදිසි විදුලි මිලදී ගැනීම මංචාවක් කියපු සභාපතිතුමාම ඊට අවසරත් දෙනවා. දැන් ඉතින් අපට කියන්න තියෙන්නේ විදුලිය කපන මණ්ඩලය සහ කපන්න අවසර දෙන උපයෝගිතා කොමිසම කියලයි. මේ ආයතන වසර 10ක 15ක ඉඳලා නිකම්ම හිටියේ, දුර දැක්කේ නැහැ. පායනකොට තමයි දන්නේ ජලය හිඳනවා කියලා. එතකොට තමයි ගල් අඟුරුයි ඩීසලුයි මතක් වෙන්නේ. පුන පුනා කිව්වේ කපන එක නතර කරනවා. දින වකවානුත් ප්‍රකාශ කළා අහවල් දවසට නතර කරනවා කියලා. දැන් මේ යන විදිහට දිනකට පැය 10ක්වත් විදුලිය කපන්න වේවි කියලා තමයි විදුලි වෘත්තීය සමිතිය පෙන්වා දෙන්නේ. තත්ත්වය ඉතාමත්ම බරපතලයි. තව දින කීපයක් ඇතුළත, දින නෙමෙයි පැය කීපයක් ඇතුළත අපිට ඉතාමත් පැහැදිලි පැය 10කට එහා ගිය විදුලි සන්ති කිරීමට යන්න වෙනවා. මම කියන්නේ ඇමතිවරු සහ මෙරටේ පාලකයෝ කතා කරන්නේ තමන්ගේ මුඛයෙන්ද වෙන කොහෙන්ද කියලා ප්‍රශ්නේ තිබෙනවා. ලබන මාසේ සම්පූර්ණයෙන්ම දුවන්න ගල්නගුරු ගන්න සල්ලි නැහැ. විදුලි බල මණ්ඩල account නිදිලා මහජන බැංකුවේ එක සතයක් විදුලි බල මණ්ඩල දෙන්නේ නැහැ. ඊයේ දවල් ගාන පස්සේ විදුලි බල මණ්ඩලේ සේකුවින් තමන්ගේ ආපදා ණයක්, එහෙම නැත්නම් තමන්ගේ බැංකු ණයක් ගන්න විදියක් නැහැ. මහජන බැංකුවේ විදුලි බල මණ්ඩලේ කිව්ව අද giving කරන්නේ නැහැ. සම්පූර්ණ ඊයේ අත්හිටෙව්වා. මැද මුලනේ පවා බිල තියෙනවා අද විදුලි බල මණ්ඩලේ තියලා. හිටපු ජනාධිපතිගේ ආර්යාවට තමන්ගේ නමෙන් තියලා බිල ගෙවන්න බෑ. කාල්ට නිවසේ. හැබැයි විදුලි බල මණ්ඩලේ සාමාන්‍ය පාරිභෝගික බිල ගෙවන්න ඕනද විදුලි බල මණ්ඩලේට? ඒක කපන එක සාධාරණද? කෙසේ නමුත් මහජන උපයෝගීතා කොමිසම පවසන්නේ පැය 10ක විදුලි කප්පාදුවක් ඉදිරියේදී අවශ්‍ය වන්නේ නැති බවයි. අද දින අපි දුටුවා සමාජ මාධ්‍යවල ට්‍රෝල් කැප් පළ වෙනවා. ලබන සතියේ සිට දෛනිකව පැය 10ක විදුලි කප්පාදුවක් සඳහා යෑමට ඉඩ තියෙන කියන කාරණාව ගැන. නමුත් මේ තත්ත්වය අපිට වෙනස් කර ගැනීමට හැකියාව ලැබිලා තියෙනවා. අද දින අපිට දැනගන්නට ලැබුණා ලංකා කඳුති නිරස් සංස්ථාව මගින් ඉදිරි සුමාන දෙක ඇතුළත අවශ්‍ය ඉන්ධන ප්‍රමාණය දෛනිකව ලබා ගැනීමට එකඟතාවය පළ කරලා තියෙනවා. එට දිනේ සහ අනිද්දා දිනේ විදුලි කප්පාදුව සිදු වෙන්නේ ABCD EFGH IJK L කියන කාණ්ඩවලට පැය 4ක කාලයක් විදුලි කප්පාදුව සිදු වෙනවා. PQ1 RST UV W කියන කාණ්ඩවලට පැය 4 විනාඩි 40ක්. ඒ අනුව ඉරිදා දින 27 වෙනිදා දින වැච්චු කප්පාදුව සිදු වෙන්නේ ABCD EFGH IJK L කියන කාණ්ඩවලට පැය 3යි 30ක ප්‍රමාණයක් තමයි සිදු වෙන්නේ. PQ1 RST UV W කියන කාණ්ඩයට පැය 2ක කාලයක් පමණයි. දැන් තව දින පැය 7ක පැය ඇති වෙන විදුලි කප්පාදුව අඩු වීමේ ප්‍රවණතාවයක් තියෙනවා. මේ දැන් සිංහල අවුරුද්ද අවසාන වන තෙක් විදුලිය අඩු වෙන්න කැපීමේ ප්‍රවණතාවයක් තමයි අපිට දැකලා තින්නේ. තෙල් නැව් සහ ප්‍රමාද ගාස්තු ගැන ඇහෙනකොට දීපල් සිල්වාගේ මේ රටේ මිනිස්සු ගීතය මතක් වෙනවා. හැබැයි මේ රටේ මිනිස්සු වෙනුවට මේ රටේ පාලකීන් නටන්නේ පිස්සු කියලා සංශෝධනය කරන්න ඕනේ. නැවේ තෙල් වලට ගෙවා ගන්න සල්ලි නැති අපි නැව මොහොතේ තියාගෙන ඉන්නවට ප්‍රමාද ගාස්තු ගෙවනවා. මාසයකට වැඩි කාලයක් ඉන්ධන පොලේ ඇමති මාරු කළා. ඒක හරියට හිසේ ඇම්මට කොට්ට මාරු කළා වගේ. ඉන්ධන නැව් එනවා. බාන්න සල්ලි නැතිව මුහුදේ තියෙනවා. පමා වෙන දවස් ගානටත් වන්දි ගෙවලා ගොඩ බානවා. මාර්තු 13 වෙනිදා ලංකාවට ආපු ඩීසල් මෙට්‍රික් ටොන් 20යි ගුවන් යාන ඉන්ධන මෙට්‍රික් ටොන් 20යි කියපු නැවට අද ඩොලර් මිලියන 42ක් කියුවා. ප්‍රමාද ගාස්තු වශයෙන් ගේ ඩොලර් 18000 ගාන බැගින් දින 12කට 216000ක් අද ගෙවුණා. දැන් ඒක හංගනවා. දැන් මේ ඩීසල් නැව නිදස් කරනවා කියන්නුනා. නැව් ආපේවා කියන්නුනාට තවත් නැව් එනවා කිව්වද? ඒ කිව්වේ ඔබලට කරන්න බෑ. පෝලිං වැඩි වෙලා ඇත්ත තත්ත්වේ හිටපු ඇමති හිඟේකි තේරුම් නැතුව පෝලිං වැඩි කරා. ඔබතුමාලා ඇවිල්ලා පිරුම්හල් වැස්සෙව්වා. පෝලිම දෙගුණ කෙරෙව්වා. කොළඹ ඉන්ධන පෝලිම් දැන් අඩුයි. අර කොළඹට කිරි ගමට කැකිටි සංකල්පය දැන් හොඳටම වැඩ. ගම්වල තාම දිගු පෝලිම්.
නිසි ක්‍රමයකට අනුව ඉන්ධන බෙදන්නේ නැහැ කියලා හැට නුවරඑළිය ප්‍රදේශයේ මාර්ග රැසක පෞද්ගලික බස් රථ අද වර්ජනයක් ආරම්භ කළා. මේ ඉන්ධන ගැටලුව බත්පිඟානේ සාලයාට සූටයාටත් හුරුල්ලටත් බලපානවා. වයඹ වෙරළ තීරයේ දේවරින්ට එන්ජින් බෝට්ටු වෙනුවට තෙප්පලම් වලට මාරු වෙන්නත් සිද්ධ වෙලා. පොඩි ආඩ තෙල් නැති වුණාට මේ සෙට් වල මැටි ඇමිතිලාට තෙල් තියනවා වෙනවල යන්න. එයාලට මාසෙකට ගාණක් දෙනවා. හරියට මේ තෙල් ගෙන්වන්න නැත්නම් අපිට ණයට දීලා වගේ නේ යාලා. හැටන් කොටගල නගරයේ වැඩිමිලට ලීට්‍රෝ ගෑස් අලවි කළ අලවි නියෝජිතයාගේ නියෝජ්‍ය ධුරය තාවකාලිකව අත්හිටු වීමට එම සමාගම තීරණය කර තිබෙනවා. මේ අතර අදත් ගෑස් ගන්න ජනතාව දිගු පෝලිං වල රැඳී සිටිනු දක්නට ලැබුණා. ගෑස් සමාගම් කොහොම මොනව කිව්වත් තවමත් ඉල්ලුමට සරිලන සැපයුමක් ලබා ගන්න හැකියාවක් ලැබිලා නැහැ. තවමත් ගෑස් සිලින්ඩර කර තියාගෙන ජනතාව දිගු පෝලිං වල. මේ කොළඹ මාලිගාවත්ත ප්‍රදේශය ජනතාව අදත් ගෑස් සිලින්ඩරයක් ලැබෙනු ඇතැයි අපේක්ෂාවෙන් පෝලිං වල රැඳී සිටියේ මෙලෙසින්. මෙනකම් විශ්වාස කරන්න බෑ. දෙයි දෙන දෙයියා දන්නේ නැහැ. අපතන හරි සනීපයි හරි සපයි. ඒක දන්නේ නැහැ. ගෑස් නැහැ දැන් මේ බුම්තෙල් වලින් ගන්න. බුම්තෙල් ගන්න පොලි. තාස්සයා කිට බුම්තෙල් ගන්න බුම්තෙල් තිබුණේ. සපයි තමයි. අයියා මාරේ ඉඳලා එක මාරේ වෙනකන් හිටියා. සාම්තල් ගන්න. අද ගෑස් වලින් ඉන්නවා. මොනවද කියන්න දෙන්නේ අපිට සීන කරගන්න. අමාරුයි. එන්න අමාරුයි. ගෑස් මිලදී ගැනීමට දර්ගා නගරයට පැමිණි ජනතාව ගෑස් ලබා දීම ප්‍රමාද වූ නිසා අලුත්ගම මතුගම මාර්ගය අවහිර කරමින් අද විරෝධතාවයක නිරත වුණා. අනතුරුව අලුත්ගම පොලිසියේ මැදිහත්වීමෙන් ගෑස් ලබා දීමේ පොරොන්දුව මත ප්‍රදේශවාසීන් විරෝධතාවය අවසන් කර තිබුණා. ලිට්‍රෝ ගෑස් වැඩිමිලට අලෙවි කළ හැටන් කොටගල ප්‍රදේශයේ ලිට්‍රෝ ගෑස් අලෙවි නියෝජිතයාගේ නියෝජිත ධුරය තවකාලික වාත් හිටුවීමට ලිට්‍රෝ සමාගම පියවරගෙන තිබුණා. ගෑස් ගත්තා නම් එනම් මේ නම් ලිස්ට් එක තියද්දි මම නම් ලිස්ට් එක දෙන්න. එතකොට මම රහල් රිපන් කරන්න. ඊට අමතරව වැඩි ගාණක් දුන්නා මම මේ පේපර් එක ගන්න අදාළ කරන්න ආරම්භ කරනවා තමයි කියන්නේ. අදාළ කොටගල අලෙවි නියෝජිතවරයා ඊයේ දින ලිට්‍රෝ ගෑස් සිලින්ඩර අලෙවි කර තිබුණේ රුපියල් 4500ක මුදලකටයි. වැඩිමිලට ගෑස් අලෙවි කිරීමේ චෝදනාව මත සිදුකරන ලද විමර්ශන වලට අදාළව මෙම අලෙවි නියෝජිතයාගේ නියෝජිත ධුරය තාවකාලිකව අත්හිටුව වීමටයි ලිට්‍රෝ සමාගම කටයුතු කර තිබුණේ. දැන් ව්‍යාපාරික පුවත් විශේෂාංගය. ජපානය හඳුන්වා දුන් ශ්‍රී ලංකාවේ එකම ජපන් උසස් අධ්‍යාපන ආයතනය වන්නේ LNBTI ආයතනයයි. එම ආයතනය මගින් මෙරට සිසුන් සඳහා ජපන් තොරතුරු තාක්ෂණ විෂය මෙරට දීම හැදෑරීමට අවස්ථාව හිමි කර දී තිබෙනවා. පාඨමාලාවේ කාලය වසර 4යි. මෙම පාඨමාලාව ශ්‍රී ලංකාව තුලදීම අවසන් කර උසස් අධ්‍යාපන ආයතනය මගින්ම ජපන් තොරතුරු තාක්ෂණ රැකියා සඳහා යොමු කරවීම විශේෂත්වයක්. ඊට අමතරව ජපන් විශ්වවිද්‍යාල වරම්ද මෙමගින් හිමි කරගත හැකි. මෙම උසස් අධ්‍යාපන ආයතනයේ උපකුලපති ලෙස කටයුතු කරන්නේ මහාචාර්ය ආනන්ද කුමාර මහතායි. පසුගියදා එම උසස් අධ්‍යාපන ආයතනයේ සභාපති කොගා මිචිය මහතාගේ ප්‍රධානත්වයෙන් අධ්‍යක්ෂක මණ්ඩලය ආයතනයේ ඉදිරි කටයුතු පිළිබඳව සාකච්ඡාවක් පැවැත්වුවා. ඊට අමතරව ඔවුන් දැනට ආයතනයේ ඉගෙනුම ලබන සිසුන් සමග සුහද පිළිසඳරකද යෙදුණා. විශේෂයෙන් ශ්‍රී ලංකාවේ අධ්‍යාපනය සඳහා ආයෝජන අවශ්‍ය මෙම කාලයේ මෙම ජපන් උසස් අධ්‍යාපන ආයතනය මහඟු පිටිවහලක් වන බව සඳහන් කළ යුතුයි. මෙම ආයතනයේ තොරතුරු තාක්ෂණය පිළිබඳ පාඨමාලා වර්ග කිහිපයක් තියෙනවා. ඒකෙන් එකක් තමයි පළවෙනි අවුරුදු තුන LNBTI ආයතනයේ ඉගෙනගෙන තොරතුරු තාක්ෂණය පිළිබඳව. ඊට පස්සේ ඒක ඇතුළේ තියෙනවා එක අවුරුද්දක ඉන්ටර්න්ෂිප් කියන ප්‍රෝග්‍රෑම් එකකුත්. ඒක ඉවර කරාට පස්සේ කැමතිනම් අපේ ජපානයේ තියෙන පාර්ට්නර් යුනිවර්සිටිස් තියෙන 20ක් පමණ ඒවෙන් කැමති එකකට ඇතුළු වෙලා අවුරුදු දෙකක් ජපානයේ ඉගෙනගෙන ඊට පස්සේ ජපානයේ හොඳ රැකියාවකට යන්න පුළුවන් අවස්ථාව තියෙනවා. ගිය අවුරුද්දේ ඉඳලා අපි අලුතෙන් පටන් ගත්තා. ලංකාවේ අවුරුදු 4 තොරතුරු තාක්ෂණය පිළිබඳ පාඨමාලා දෙකක් තියෙනවා. එම පාඨමාලා දෙක ඉගෙනගෙන අවසාන අවුරුදු 4 අවසානයේදී එංගලන්තයේ ග්‍රිනිච් විශ්වවිද්‍යාලයේ තොරතුරු තාක්ෂණය පිළිබඳ උපාධියක් ලබා ගන්න පුළුවනි. ජපන් භාෂාවෙන් හොඳ දැනුමක් අරගත්තට පස්සේ ජපානයට ගිහිල්ලා විශ්වවිද්‍යාලයක ඉගෙන ගන්නේ නැතුව කෙලින්ම රැකියාවකට යන්නත් පුළුවනි. උසස් පෙළ පමණක් නෙමෙයි සාමාන්‍ය පෙළ පාස් වෙලා ඉන්න අයටත් පුළුවනි අපිට උපාධියක් ලබා දීලා එක විදිහටම ජපානයට යවන්න.
සියත රාත්‍රී ප්‍රවෘත්ති විකාශය අවසන් ඔබට සුවදායී රාත්‍රියක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.